මේ ලෙසන් එක මේ ලුක් එකත් එක එඩීජ එක ඇජෙක්ටිව සෝට් දාලා දෙන්න ඇජෙක්ටිව් එක ලුක් ඕ ලුක්ස් එන්නත් පුළුවන් ඒක වෙනස්සෙන් මේ මෙන්න මේමයි එක මං කියලා දෙන්න ලුක් ප්ලස් ඇජෙක්ටිව් ලුක් එකත් එක්ක ඇජෙක්ටිව් එකක් ආවම වගේ කියලා වාගේ හරි මේ ලුක් යොදන්නේ ප්ලූරල් සබ්ජෙක්ට් එක ප්ලූරල් එක ප්ලූරල් මෙතන looks කියලා આવොත් looks singular subject plural subject singular subject plural subject තමයි we you they ඒවා ඔයගොල්ලෝ දන්නවනේ oh any plural name any plural name farmers doctors like that singular subject he she it and any singular name farmer doctor ඒ වගේ එතකොට මෙතන looks එන්නත් පුළුවන් look එන්නත් පුළුවන් සබ්ජෙක්ට් එක දාද්දි එහෙම තමයි මේකේ මේ එන්නේ looks හරි look හරි හරි sentence හදමුකෝ sentence එකක් හදද්දි හරියනවා ඔක මේ scene එක අහුවෙනවා right අමු line එකක් ගාමුකෝ හරි මෙහෙම කියනවා ඔයාට මහන්සි පාටයි නැත්නම් ඔයාට මහන්සි වගේ කියලා කියනවා ඔයාට මහන්සි වැඩ කරලා එතකොට කියනවා ඔයාට මහන්සි වගේ කියලා මං එයාට කියනවා එතකොට ඔයා නම් you කියන්නේ plural subject එකක් එතකොට look එනවා look you look මහන්සි නම් adjective tired you look tired කියලා කියන්නේ දැන් මම අමෝටම ඔයා දිහා බලාන කියනවා මේ ක්ලාස් එකේදී කියන්නකෝ ක්ලාස් එකේදී දැන් එපා වෙලා බෝරින් ටයිම් එතකොට මට කියන්න පුළුවන් I can say I can use this sentence for you you look tired ඔයාට මහන්සි වාගේ අන්නේ ඔයාට මහන්සි වගේ ඔයාට මහන්සි පාටයිනේ ඒ වගේ අර මුණෙන් පේනවා පේන දේ වාගේ හරි වගේ හරි අමු ලයින් එකක් වාගේ කියලා සමහර පැතිවල වගේ කියලා දෙකම එකයිනේ වගේ එතකොට ඔයාට බඩගිනි වගේ ඔයාට තරහ ගිහින් වගේ ඔයා තරහින් වගේ ඒක පෙන්눔 කරන එක වගේ කියලා පෙන්නනවා අපිට යම්කිසි කෙනෙකුගේ අර මූණෙන් facial expression වලකින් ගේ ඉරියව් වලකින් يعني body movement වලකින් එහෙම පේන දේ වගේ ඔයා මෙහෙම අනුමාන කරලා කියනවා අපි. ඒකට තමයි මේක භාවිතා කරන්නේ. මේකේ අමු ලයින් එක ඒක. හරි. ඔයාට මාන්සි වගේ. හරි. ඔයාට බඩගිනි වගේ. එතකොට you look hungry. you look hungry. ඔයාට තරහි ගිහින් වගේ. you look angry. ඔය තරහින් වගේ තරහ ගිහිල්ලා වගේ කියන පේනවා ඒක. පේන දේ අපි කියනවා එක්ස්ප්‍රස් කරනවානේ. we can express අපිට පුළුවන් අපිට පේන දේ විස්තර කරන්න. ඔන්නෝම තමයි එන්නේ දැන් මේ මෙතෙන් ආවේ plural subject එකකින්ද look ආවේ. අපි singular subject එකක් ගමුකෝ. she looks කියලා එන්නේ. she looks එතකොට ලියද්දි s දාන්න ඕන කතා කරද්දි නම් එහෙම සීන් එකක් නෑ නේ s දානවා කියන්නේ සවුන්ඩ් එක පිට කරන්න s සවුන්ඩ් එක පිට කරන්න she looks කියලා කියන්නේ she looks kind ඇය කාරුණිකයි වගේ ඇය කරුණාවන්තයි වගේ එයා කරුණාවන්තයි වගේ කියලා මේ මෙතෙන් දෙන්නේ ඇඩ්ජෙක්ටිව්ස් ටිකක් ඔය එයාගේ හැසිරීම රටාවෙන් කතාවෙන් එහෙම අපිට පේනවා ඒ පේන දේ තමයි මේ අපි විස්තර කරන්න. පේන දේ අපි විස්තර කරනවා. right. තව එක්සැම්පල් ටිකක් බලමු. ඉතින් භාවිතා කරන්න තමයි තියෙන්නේ මේවා. right. they look
cruel නේ. ඒගොල්ලෝ අර නපුරුයි වගේ ප්‍රචණ්ඩයි වගේ. They look cruel. නපුරුයි. ඒගොල්ලෝ නපුරුයි වගේ. They look cruel. Who? Who's that? කවුද ඒ නපුරුයි වගේ? හිතා ගන්න. Our politicians look. Our politician looks very good. අපේ දේශපාලන හරි හොඳයි වගේනේ. Our politician look very good. ඒ වගේ තමයි. Our presidents also look very very good. Very good. අපේ president තුත් එහෙම තමයිනේ. ඔව්. එතකොට your girlfriend කියන්න පුළුවන්. Your girlfriend එක්කෙනා. එතකොට looks. Your girlfriend looks very beautiful. Beautiful. ගොඩාක් ලස්සනයි. So pretty. Pretty. මෙයා ලස්සනයි ගොඩාක් ලස්සනයි. ඒ වගේම මේ ගර්ල්ටත් කියන්න පුළුවන්. ගර්ල් කෙනෙකුටත්. Your boyfriend looks handsome. So handsome. Your boy looks so handsome. කඩවසම්. ඔයාගේ boyfriend boy කඩවසම් වගේ කියලා කියනවා. ඔයාගේ girlfriend ගොඩාක් ලස්සනයි වගේ ෆොටෝ එකක් බලලා වුණත් කියන්න පුළුවන් නේ. ෆොටෝ එකක් බැලුවා කීවා. මැසේජ් එකක් උනා ටයිප් කරලා තියාගන්න පුළුවන්. ඒ වගේ තමයි මේකේ. එතකොට looks එන්න පුළුවන් plural නම් look plural subject එක නම් singular subject එක නම් looks එනවා. ඊට පස්සේ adjective එකක් එනවා. එච්චරයි. වගේ අර පේන එක අපි විස්තර කරනවා පේන එක. දැන් ඔයගොල්ලන්ට කියන්න පුළුවන්. Your girlfriend looks innocent. Your parents look innocent, very innocent. ගොඩාක් අහිංසක. Farmers also same these areas. මේ දවස්වල නේද මේ areas වල කියන්නේ farmers ගෝවියෝ වගා කරනවා. ඌව. එතකොට ඒගොල්ලන්ටත් කියන්න පුළුවන්. Farmers look very innocent. Oh, very tired. At the moment 12 noon වගේ නේ. Around 12 noon වගේ ඒ වගේ 12ට විතර වගේ very hot. එතකොට ගොඩාක් රස්නේ එතකොට කියන්න පුළුවන්. We can say like this type of sentence we can use, right? ඒ වගේ කියන්න පුළුවන්. තව that man looks drunk. ඒ මිනිහා බීලා වගේ. That man looks drunk. ඒ මිනිහා බීලා වගේ. අර ස්වරූපයෙන් කියන්න පුළුවන් නේ. වැරෙනවා කතා කරනවා වැඩි. අන්න ඒ that man looks drunk. බීලා වගේ. බීලා වගේ කියලා කියන්න පුළුවන් නේද? තව ඒගොල්ලෝ ආත්මාර්ථකාමී. They look selfish. They look selfish. they කියන්නේ කවුද? they අපේ රටේ ඉන්නවනේ. නේ? ඉන්නව country. කවුද කියලා හිතා ගන්න. they කියන්නේ ඒගොල්ලෝ selfish ලා තමයි. especially politicians. අයියෝ වැඩක් නැහැ කියලා. Politicians look selfish. ඒගොල්ලෝ ගැනම විතරයි හිතන්නේ. මහ ජනතාව ගැන එහෙම හිතිල්ලක් නැහැනේ. මේ මහ ජනතාව ගැන හිතන්නේ මිනිස්සු ගැන හිතන්නේ හිතනවා නම් මෙහෙම රටපත් වෙන්නේ නැහැ. ඒගොල්ලන්ගේ පවුල් ගැන විතරයි ගොඩාක් දුරට හිතන්නේ. right. එතකොට මිනිස්සු මේ දවස්වලගේ අර දුකෙන් වගේනේ. People look
sad. People look sad. සු පීඩනයට අවලා ඉන්නේ. එතකොට දුකින් වගේ නේ. ඕ ගෘහණිය. කවුද ගෘහණියෝ? house wives නේද? housewives look happy. why? මේ දවස්වලගේ අර ගෘහණියෝ housewives look happy. gas price එක අඩු කරා. 1000කින් හෝ කීයකින්ද? පොඩි ලොකු ගානකින් වගේ දැන් අඩු කරා මේ 1000 වගේ මට මතකයි. ඔය 1000 වගේ. එතකොට ගෘහණියෝ මේ දවස්වලගේ හරි happy. house wives look happy කියන්නේ ඒකයි. එතකොට පේනවා ඒගොල්ලෝ ගෑස් ගන්න ගිහිල්ලා මාකට් එකේ කඩවල් ගානේ හරි සතුටින් ඉන්නවා. එතකොට කියන්න පුළුවන් නේ නේද? women look very happy. very happy. මොකක් හින්දාද? gas price එක අඩු කරපු නිසා. ඔන්න ඔය වගේ තමයි මේක look එකත් එක්කයි looks එකත් එක්කයි. look එකත් එක්ක භාවිතා කරද්දී plural subject, looks එකත් එක්ක භාවිතා කරද්දී singular subject. එතකොට adjective එකක් තමයි use කරන්නේ. adjectives අදාගෙන මේ පාඩම් කරගන්න අල්ලගන්න. එතකොට අර body movement එක facial expression එකෙන් අපිට දෙන්න පුළුවන් බැලුවමට මෙයා ඉන්නේ කොයි වගේ සිටුේෂන් එකක්ද කොයි වගේ දෙයක්ද තියෙන්නේ කියලා මේකෙන් එක්ස්ප්‍රස් කරන්න පුළුවන්. එතකොට මේ ස්පෝකන් එකේදී මේ පැටර්න්ස් එක හරි වැදගත්. කවුරු හරි ඉන්නවා නම් පේනවා නම් කොතෙන් හරි කියලා තරහෙන් වගේ ඉන්නවා. that man looks very angry. මේ ඒ වගේම සතුටින් ඉන්නවා නම් that girl looks very happy. සතුටින් වගේ. ඒ වගේ ප්‍රකාශ කරන්න පුළුවන්. ඉතින් ප්‍රැක්ටිස් කරන්න තමයි තියෙන්නේ. අල්ල ගන්න අර මූමන්ට් අවස්ථාව කොතනද ඒක භාවිතා කරන්න gediya පිටින්ම ගන්න ඕන. පේන්නේ මොකද්ද කියලා. ඒකයි හරි වැදගත්ම දේ තමයි ඒක. භාවිතා කරන අවස්ථාව when to use. right. ප්‍රැක්ටිස් කරන්න ඕන ගොඩක්. අමුවට මේක එහෙම තමයි කරන්න ඕනේ සිංහල. එක කොහමද අපේ ෆීලිංස් එක අරගෙන සෙන්ස් එක අරගෙන යොදන තැන කොතෙන්ද කියලා භාවිතා කරන්න ඕනේ. මේ අමු ස්වරූපයෙන් ගන්න ඕනේ. අමුවට ගත්තාම මේක හරි ලේසි. right.